අයිබෝවන් ඔයගොල්ලන් ඔක්කොටම යමි ඩිෂ් යමි channel එකෙන් අද අපි ලෑස්ති වෙන්නේ පුළුන් වගේ soft එකට රසම රස බටර් කේක් එකක් හදන්න. ගොඩක් අය කියනවා බටර් කේක් එකක් හදන්න කොච්චර ලේසි වුණත් කේක් එක හදන වෙලාවට එයාලට වරදිනවා කියලා. එහෙනම් ඉතින් අද අපි බලමු වරදින්න නැතුව රසට මේ බටර් කේක් එක හදන්නේ කොහොමද කියලා. මුලින්ම අපි බලමු මේ බටර් කේක් එක හදන්න අපිට මොනවද ඕන කියලා. පිටි ග්‍රෑම් 250ක්, සීනි ග්‍රෑම් 230ක්, ඊළඟට බිත්තර 4ක්. හොඳට මතක තියාගන්න ඕගොල්ලන් අරගන්න මේ බිත්තර කාමර උෂ්ණත්වයේ තියෙන්න ඕන. ඊළඟට බේකින් පවුඩර් තේ හැඳි එකක්, වැනිලා තේ හැඳි එකමාරක්, ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 60ක්. මේ ෆ්‍රෙෂ් මිල්ක් මම කාමර උෂ්ණත්වයේ තියලා තමයි අරගෙන තියෙන්නේ. බටර් ග්‍රෑම් 250ක්. අපේ මේ බටර් එකත් කාමර උෂ්ණත්වයේ තමයි තියෙන්න ඕන. කාමර උෂ්ණත්වයේ තිබිච්ච අපේ බටර් එක ඔයගොල්ලන්ට පේනවා ඇති ගොඩක් දිය වෙලත් නැහැ. ඒ වගේම තමයි ගොඩක් හයියත් නැහැ. අපේ කේක් එක soft එකට පුළුන් වගේ බේක් වෙන්න බලපාන එක ප්‍රධාන සාධකයක් තමයි අපි මේ පාවිච්චි කරන කිරි, බිත්තර, බටර් කියන අමුද්‍රව්‍ය තුනම කාමර උෂ්ණත්වයේ තියලා පාවිච්චි කරන එක. කාමර උෂ්ණත්වයේ යටතේ අපි ගන්න මේ අමුද්‍රව්‍ය හොඳට එක සමානව මිශ්‍ර වෙලා අපේ කේක් එක soft කරගන්න උදව් වෙන වාතය කේක් මිශ්‍රණය ඇතුලේ රඳව ගන්නවා. ඊට පස්සේ කේක් එක බේක් කරනකොට මේ රඳවගත්තු වාතය නිසා තමයි අපිට ගොඩක් soft ඒ වගේම පුළුන් වගේ කේක් එකක් බේක් කරගන්න පුළුවන් වෙන්නේ. ඔයාලා කේක් එක හදන්න පටන් ගන්න පැයකට හරි පැය භාගයකට හරි කලින් මේ අමුද්‍රව්‍ය ටික ඔක්කොම ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන තියාගන්න. ඊළඟට අපිට වැදගත්ම දේ තමයි අපේ බේකින් ට්‍රේ එක. ඕගොල්ලන් කේක් එක හදන ප්‍රමාණයට ගැලපෙන විදිහට තමයි ඕගොල්ලන්ගේ බේකින් ට්‍රේ එක අරගන්න ඕන. අපේ කේක් මිශ්‍රණය බේක් වෙනකොට ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා කේක් මිශ්‍රණය වගේ දෙගුණයක ප්‍රමාණයක් දාන්න පුළුවන් ට්‍රේ එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. බේකින් ට්‍රේ එකේ ප්‍රමාණය මදි වුණාම කේක් එක නියම ප්‍රමාණයට බේක් වෙන්නේ නැහැ. අපේ කේක් එක මැදින් බහින්න ඒකත් එක හේතුවක් වෙනවා. කේක් එක හදාගන්න පටන් ගන්න කලින් මේ විදිහට බේකින් පේපර් එකක් දාලා අපි බේකින් ට්‍රේ එක ලෑස්ති කරගෙන ඉන්න ඕන. ඊළඟට මම පිටි ග්‍රෑම් 250ට බේකින් පවුඩර් තේ හැඳි එකතු කරලා මේ විදිහට මිශ්‍ර කරගන්නවා. දැන් මම බේකින් පවුඩර් එකතු කරපු අපේ පිටි මිශ්‍රණය මේ විදියට හලා ගන්නවා. දැන් නම් ඔක්කොම ලෑස්ති. එහෙනම් අපි බටර් කේක් එක හදන්න පටන් ගමු. මුලින්ම මම බටර් ටික මේ වගේ භාජනයට දාලා තප්පර 2-3ක් බීට් කරගන්නවා. දැන් මම සීනි ටිකත් එකතු කරගන්නවා. එහෙනම් දැන් අපි බටරුයි සීනි මිශ්‍රණය පුළුන් වගේ soft වෙනකන් හොඳට බීට් කරගමු. මිශ්‍රණය බීට් කරනකොට හැමතිස්සෙම වටේ තියෙන මිශ්‍රණයත් එකතු කරගෙන බීට් කරගන්න. ඔන්න දැන් අපේ බටරුයි සීනි මිශ්‍රණය ඉස්සෙල්ලා මං කිව්වා වගේම හොඳ soft එකට පුළුන් වගේ තියෙනවා. මීට වඩා අපේ මිශ්‍රණය බීට් කරන්න එපා. ඒකට හේතුව තමයි බටර් සහ සීනි වැඩිපුර බීට් කළාම අපේ මිශ්‍රණය දිය වෙන්න පටන් අරගෙන මිශ්‍රණයේ දියාරු ගතිය වැඩි වෙනවා. එහෙම වුණාම අපේ කේක් එක soft එකට බේක් වෙන්නේ නැහැ. එහෙනම් දැන් අපි බිත්තරත් එකතු කරගමු. අපි අපේ මිශ්‍රණය බිත්තර ටිකත් මේ විදිහට එකින් එක එකතු කරලා ක්‍රීම් එකක් වගේ වෙනකන් හොඳට බීට් කරගන්න ඕන.
අපි මේ විදිහට බිත්තර එකතු කරලා බීට් කරගන්නකොට අපේ මිශ්‍රණයේ තියෙන සීනි කැටගතිය නැති වෙලා යනවා. ඔයගලන්ට දැන් පේනවා ඇති බිත්තර ටිකත් එකතු කරගෙන බීට් කරගත්තට පස්සේ අපේ මිශ්‍රණය හරියට ක්‍රීම් එකක් වගේ හොඳට බීට් වෙලා තියෙනවා. මේ වෙලේදී මම වැනිලා තේ හැඳි එකමාරත් අපේ මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 60ක් එකතු කරගන්නවා. ආපෞසරයක් මේ වර්ග ටික ඔක්කොම මිශ්‍රණයත් එක්ක හොඳට එකතු වෙන්න මම මේ ටික බීට් කරගන්නවා. දැන් මම පිටි ග්‍රෑම් 250 අපේ මිශ්‍රණයට එකතු කරගන්නයි යන්නේ. මම පිටි ටික ඔක්කොම එකපාර එකතු කරගන්නේ නැහැ. ටිකෙන් ටික පිටි ටික එකතු කරලා මේ වීඩියෝ එකේ පේන විදිහට මිශ්‍රණයත් එක්ක හොඳට එකතු කරගන්නවා. දැන් අපි පිටි ටිකත් හොඳට මිශ්‍ර කරගෙන ඉවරයි. ඔයාලට වීඩියෝ එකකිනුත් පේනවා ඇති හොඳට මිශ්‍ර වෙලා ක්‍රීම් එකක් වගේ තියෙනවා. එහෙනම් දැන් අපිට තියෙන්නේ අපේ බටර් කේක් එක බේක් කරගන්න. දැන් අපි කේක් මිශ්‍රණය බේකින් ට්‍රේ එකට දාගමු. අපි මේ කේක් මිශ්‍රණය කේක් ට්‍රේ එකට දාගත්තට පස්සේ වැඩි වෙලාවක් එළියේ තියාගන්නේ නැතුව ඉක්මනටම බේක් වෙන්න දාන්න ඕන. දැන් අපි අපේ කේක් මිශ්‍රණයේ එකතු වෙලා තියෙන ලොකු වායු බුබුලු ටික ඉවත් කරගන්න මේ විදිහට කේක් ට්‍රේ එකේ දෙපැත්තෙන් අල්ලලා පොඩ්ඩක් ටැප් කරගමු. දැන් තියෙන්නේ අපිට අපේ කේක් එක බේක් කරගන්න. එහෙනම් අපි දැන් සෙල්සියස් අංශක 160ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 35ක් අපේ බටර් කේක් එක බේක් කරගමු. බේක් කරන කාලය සහ උෂ්ණත්වය oven එකෙන් oven එකට වෙනස් වෙනවා. මේ තියෙන්නේ විනාඩි 35ක් බේක් කරගත්තු අපේ බටර් කේක් එක. මම මේ බටර් කේක් එක කපන්න කලින් පොඩ්ඩක් නිමෙන්න තියෙනවා. දැන් අපේ කේක් එක හොඳටම නිමිලයි තියෙන්නේ. එහෙනම් දැන් අපි කෑලි කපා ගමු. ඔයාලට මේ වීඩියෝ එකේ පේනවා ඇති අපේ බටර් කේක් එක හොඳට බේක් වෙලයි තියෙන්නේ. ඒ කියන්නේ පොඩ්ඩක්වත් මැදින් බැහැලා නැහැ. ඒ වගේම තමයි ඉරිතැලිලත් නැහැ. මේකට ප්‍රධානම හේතුව තමයි අපි පාවිච්චි කරපු කේක් ට්‍රේ එක අපේ කේක් එක හැදෙන්න හොඳටම ප්‍රමාණවත් ඉඩක් තිබුණා. ඒ වගේම තමයි අපි පාවිච්චි කරපු අමුද්‍රව්‍ය ඔක්කොම අපි එකම උෂ්ණත්වයක තියලා තමයි අරගත්තේ. මේ තියෙන්නේ පුළුන් වගේ සොෆ්ට් එකට අපි හදාගත්තු අපේ රසම රස බටර් කේක් එක. යමි ඩිෂ් යමි අපි නම් රසම රස සොෆ්ට් එකට තියෙන බටර් කේක් කන්නයි යන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට බටර් කේක් හදලා රස බලලා රස ගැන කියලා යමි ඩිෂ් යමි අපිටත් කමෙන්ට් එකක් එවන්න. ඔයාලා අපේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. අපේ යමි ඩිෂ් යමි channel එක subscribe කරන්න. ඕගොල්ලන්ට ගොඩාක් ස්තුතියි.